Hi, welcome to back my Teha gift. ඔයගොල්ලෝ දන්නවනේ, ඔයගොල්ලෝ දැකලා ඇති වීඩියෝස් වල මට ඕඩර්ස් ආවේ ඇත්තටම කැවිලි වර්ග. අවුරුද්දට සතියකට විතර කලින් මට ඕඩර් එකක් ආවා ඒ කස්ටමර්ගේ යාළුවෙක්ට ගිෆ්ට් වගේ දෙන්න ඒගොල්ලන්ට ෆුඩ් අයිටම්ස් වගයක් ඕනේ කියලා. ඒකට ඉතින් එයා ඇඩ් කරගත්තේ සිංහල අච්චාරු, රට කජු බැදුම, ඒ වගේම වම්බටු මෝජුවයි ඇඹුල් තියල් එකයි. ඒක පොට් වලට හදලා තමයි අපි ඒ කස්ටමර්ගේ අතටම ගිහිල්ලා දුන්නේ. ඒ කියන්නේ කස්ටමර් රික්වෙස්ට් කරපු කට්ටියගේ ගෙදරටම අපි ඒක ඩිලිවර් කරේ ලස්සනට පන් වට්ටි වල තියලා ඒ කස්ටමර්ට ඕන වුණ විදියට අපි කස්ටමයිස් කරලා ඒ ඕඩර් එක දුන්නා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලන්ගේ ඕනම උත්සව අවස්ථාවකට අපිට කියලා රසවත්ව පිළිවෙලට පිරිසිදුව ඕනම කෑම වර්ගයක් හදාගන්න. හැබැයි ඕඩර් එක ඕන දවස් 3කට කලින් අපිට ඕඩර් එක ප්ලේස් කරලා තියන්න. අපේ WhatsApp number එක අපි දාලා තියෙනවා. WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දීලා ඔයගොල්ලන්ටත් ඕන විදිහටම අපිට කියලා කස්ටමයිස් කරලා ඕඩර්ස්, කෑම ඕඩර්ස් දැන් හදාගන්න පුළුවන්. බයි.